Yo, what's up people? How you guys doing? සාදරෙන් පිළිගන්නවා හැමෝම channel එකට. ඉතින් guys අද මම draw කරන්නේ request drawing එකක්. ඒ කියන්නේ මට subscriber කෙනෙක් comment එකකින් දාලා request කරපු drawing එකක් තමයි මම අද draw කරන්නේ. එයා කියලා තියෙන්නේ BTS එකේ viewer draw කරන්න කියලා. ඒකයි තමයි guys මම කලින් video එකක කිව්වා 1k subscribers වලට giveaway එකක් දෙනවා කියලා. ඉතින් මම giveaway එකේ winner කෙනෙක්ව තෝරන්න යන්නේ. මම කරන්නේ comment raffle එකක් දාලා ඒ winnerව තෝරන එක. එහෙනම් අපි බලමු කවුද කියලා ඒ raffle එකෙන් දිනන්නේ. YouTube video එකේ link එක දාලා තියෙන්නේ guys. ඒක දාලා යටින් comment එක filter කරලා #drawme කියලා. එකෙන් select කරලා තියෙනවා comments තුනක් තේරලා තියෙනවා. ඒ කියන්නේ තුන් දෙනායි comment දාලා තියෙනවා. මොනවද බං comment දාපන්. දැන් start කරලා තියෙන්නේ. බලමු කවුද දිනන්නේ කියලා. Alright, අපේ නම් විනය කෙනෙක් ඉන්නවා චමල් වික්‍රමසිංහ. ඔයා තමයි free portrait එක දින්න කෙනා. එහෙනම් මචං මම ඔයාව Insta වලින් contact කරගන්න. කරගෙන ඔයා මට photo එකක් එවන්න. මම drawing එකක් කරලා එවන්න. ඒකම තමයි guys. like කරන්න, subscribe කරන්න, comment කරන්න අමතක කරන්න එපා guys. මගේ video එක කොහොම හරි algorithm එකට set කරගන්න මට උදව් කරන්න guys. ඔය තියෙන like button එකයි, subscribe button එකයි කුඩු කරලා පට්ට ගාලා දාන්න මචං. That's a lot of damage. guys මට කියන්න ඕනේ ඔයගලන්ගේ මොනවා හරි drawings, portraits කාට හරි gift එකක් මොනවා හරි දෙන්න ඕන නම් මාව contact කරගන්න. මම මේ අයිනෙන් දාන්න WhatsApp number එක. WhatsApp number එකට message එකක් දාන්න. ඔයගලන්ගේ drawings මොනවා හරි තියෙනවනම් මම කරලා දෙන්න. message එකක් දාන්න. එහෙනම් set එක වැඩි කතා නැතුව අපි යන් video එකට බලමු drawing එක.